ඉතිං අද අපි අන්බොක්සින් කරමු මෙන්න මේ Rover off-road RC ට්‍රක් එක. සුබදසක් පිළිගන්න දම Vibex චැනලකට ඉති මද ගොන ති අන්බොක්සින් විඩ එක ඉතිං අද පන්බොක්සින් කරන්නේ මෙන්න මේ RC ට්‍රක් එක. ඉතින් මේ විඩික බලන්න කලින් දැම ගිල පල්ල ති සබස්කයි බන්න කලික් කලා බෙල්ලක නොටිකේෂන් ඕල් කියදාගන්න තුරමන්දාන වීඩිස ගාටම ගන්න ගන්න පුළුවන් ඒගේ මගේ ස්පිපේජ ලයි කරන්න යගේ මිස්ටගමගේ ෆලෝ කරන්න. ඉතින් මේ RC ට්‍රක් එක අන්බොක්සිනි අපි බලන්න යමු මම ලොහ දිසානය. ඉතින් මේ තින අපේ RC කාර එක බොක්ස එක මේ තම පැක් කරල වන්න දරස්සක හරහා. ඉතින් අප මේක අන්බොක්ස් කරගම මුලින්ම මිතිම අප බොක්ස ඉස්සර අප බලාගන්න පුරුවන් Rover off-road කියලා ගහලා තියෙන යෝගේ අපේ ට්‍රක් එක අපිට අපේ ඉමේජ් එකක් තියෙනවා බ්ලූ කලයකින් යෝගේ 2.4 GHz wireless remote control technology කියලා. ඒවගේම powerful horsepower motor, spring suspension system, anti collision shell, non-slip big tire කියලා සඳහන් කරලා තියෙන. යෝගේ පල්ලෙ RTR කියලා තියෙන ready to run. ඒවගේම 4WD කියන මේක 4වීල් එක. ඒවගේම ස්ට්‍රෝං පව කියලා තියෙනවා. අයෝගේම 2.4 GHz remote transmitter කියලා තියෙනවා. ඉතින් ඒ වගේම මේකේ සයිඩ් එකෙන් ගත්තොත් අපිට රෙඩ් කලර් එකක් තියෙන. ඒ වගේම මේකේ ඊතර වගේම සඳහන් කරලා තියෙනවා අනික මේක අවුරුදු 6ට වැඩි ළමයින්ට තමයි මේක පාවිච්චි කරන්න පුළුවන් කියලා තියෙන්නේ. ඉතින් ඒකෙම බෑක් සයිඩ් එකට ගියාම අපිට බලා ගන්න පුළුවන් මේකේ තියෙන ආර්ස් වර්ග ඉතින් හත්තුයි කල්ලුයි නෙළුයි තියෙනවා. මම අරන් තියෙන කළු පාට එක. ඒ වගේම මේක අනිත් නම්බර් එකකින් තියෙනවා කොළ පාට සහ කොළයි කළුයි වගේම තැඹිලි කළුයි කල එක. ඒ වගේම තමයි මෙතන තියෙනවා රිමෝට් කන්ට්‍රෝල් එකේ ඉමේජ් එක. ඉතින් අපිට පුළුවන් මේක අන්බොක්ස් කරගෙන බලාගන්න. මේක අන්බොක්ස් කරගන්න තියෙන අපිට සයිඩ් එකකින් ඒම ඕපන් කරගන්න සීල් එක. මේ විදිහට අපිට බලාගන්න පුළුවන් ප්ලාස්ටික් ආවරණ දෙකක් දාලා තියෙනවා. එකක් අයින් කරගත්තා. මේ තියෙන්නේ අපේ RC කා එක. මේකත් මම පැත්තකින් තියාගන්නවා. ඒ වගේම අපිට හම්බුලා තියෙනවා චාජි කේබල් එක. ඒ වගේම තමයි මේ තියෙන අපේ ට්‍රාන්ස්මීටර් එක. ඒ වගේම මේකේ ඒ කම්පැනි බියොන් කියන ස්ටෝ එකේ ඒගොල්ලොන්ගේ කොලේකුත් තෙවලා තියෙනවා. ඉතින් මේ ටික තමයි අපිට හම්බ වෙන්නේ අපිට RC කාරකත් එක්ක. ඉතින් ඔයාලට පේන උඩින්ම rock climbing off-road racing කියලා දාලා තියෙනවා. ඒ වගේම මෙතන ස්පෙයා වීල් එකක් වගේ දාලා තියෙනවා. ඒ වගේම මේ තියෙන අපේ වීල් එක වීල්ස් ටික රෝද ටික මේ තියෙන්නේ. ඉතින් මේවා අපර තියෙන්නේ. ඒ වගේම හොඳ සස්පෙන්ෂන් එකක් තියෙනවා. සස්පෙන්ෂන් එකක් තියෙනවා හොඳ. වගේ තම මේ තින අපේ රිමෝට් කන්ට්‍රෝල එක. තිමගේ පල්ලහම් බලුත් මේ ජිර අපි බලාගන්න පුළන් මේ හරිට බැටි දාම් තින මෙතෙන්ට
පේනවා. ඉතින් මේ ආසේ ට්‍රක්කය ගැන කිව්ව මේක ඕෆ්රෝඩ් ආසේ ට්‍රක් එක මේක අපිට අයිතුන කැටගරීක තම ටොයි ග්‍රේඩ් කියන එක අපිට කැටගරි දෙකක් තියෙනවා ටොයි ග්‍රේඩ් සහ හොබි ග්‍රේඩ් කියලා. ටොයි ග්‍රේඩ් වලදී සාමාන්‍ය සෙල්ලම් කරන සෙල්ලම් කරන තමයි පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි හොබි ග්‍රේඩ් වලට ගියාම RCs වල ලොකු වෙනසක් වෙනවා. ලොකු කැපැසිටි එකක් තියෙනවා හොබි ග්‍රේඩ් වල. ඉතින් මේකයි තියෙන්නේ ටොයි ග්‍රේඩ්. ඉතින් මේක තනිකරම හදලා තියෙන්නේ ප්ලාස්ටික් වලින් හාඩ් ප්ලාස්ටික් වලින් තම හදලා තියෙන්නේ. ඉතින් හාඩ් ප්ලාස්ටික් වුණාට කැඩෙන්නේ නැහැ මේක සාමාන්‍ය හොඳ ශක්තිමත් ගතියක් තියෙන මේ RC ට්‍රක් එකේ. ඉතින් මේක අපිට පුළුවන් සෙල්ලම් කරන්න වැලිවල ඒ වගේම තනකොළ වගේ ගතියක් තියෙන පොළවක ඒ වගේම අපිට පුළුවන් සාමාන්‍යයෙන් අපි ගල් උඩින් වගේ මුල් උඩින් වගේ වන්න පුළුවන්. ඉතින් මේක අපිට වෝටර් ප්‍රූෆ් නෙමෙයි එන්නේ. ඉතින් ඒක නිසා මේක වතුරේ දාන්න යන්න එපා. මෙකනිසම එකතු මේක මෝටර 3කින් තමයි වැඩ කරන්නේ. මේක මීටර් 50ක් දුර වෙනකන් අපිට යවන්න පුළුවන්. ඒ කියන්නේ අපිට රිමෝට් එකකින් අපේ රිමෝට් කන්ට්‍රෝල් එකකින් මීටර් 50ක් යනකන් ට්‍රාන්ස්මිටර් රිසීවර් අතරේ සම්බන්ධතාවයක් තියාගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේක ෆුල් ප්‍රොපෝෂනල් නම් නෙමෙයි. මේක non proportional. ඉතින් ෆුල් ප්‍රොපෝෂනල් non proportional කියන්නේ සාමාන්‍යෙන් ප්‍රපෝෂනල් සෙම ප්‍රපෝෂනල් එනවා හොබි ග්‍රේඩ් වල RCs වල. ඒ වුනත් ටොයි ග්‍රේඩ් වලට ප්‍රපෝෂනල් එන්නේ නැහැ. ප්‍රපෝෂනල් ගැන අපිට සාමාන්‍ය ඇත්ත වාහනයක් ඩ්‍රයිවිං කරනකොට ඇක්සිලේට් කරනකොට ඇක්සිලේටර් හිමින් පාගනවනම් සාමාන්‍ය ඒ ස්පීඩ් තමයි යන්නේ. උපරිම පෑගුවොත් උපරිම ස්පීඩ් එක වගේ යන්න පුළුවන්. ඉතින් මේකෙත් ප්‍රපෝෂනල් කියන එක වෙන්නේ අපි රිමෝට් කන්ට්‍රෝල් එකේ ටිගර් එක අපි පස්සට කරන ප්‍රමාණය පොඩ්ඩ පස්සට කරනවා සාමාන්‍ය පොඩ්ඩ ස්පීඩ් එකකින් තමයි යන්නේ. සම්පූර්ණයෙන්ම පස්සට කරනවා ටිගර් එක අපිට ෆුල් ස්පීඩ් එක ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි ඇත්ත වාහනයක ස්ටියරින් එක හිමින් හරවනවා වගේ තමයි මේකේ අපේ රිමෝට් කන්ට්‍රෝල් එකේ දීලා තියෙන වීල් එක කරකවනකොට පොඩ්ඩ කරකවනවා නම් අපිට පුළුවන් ෆුල් ප්‍රපෝෂනල් RC වල ටික ටික ටයර් එක හරවන්න. ඉතින් එතකොට ඒ තමයි එක ෆුල් ප්‍රපෝෂනල් වෙන්නේ. සෙමි ප්‍රපෝෂනල් එකේ වෙන්නේ ඕකේ ඇක්සිලරේටර් එක විතරයි. අපි ඇක්සිලරේට් කරනකොට ඒ වගේම මේක ටිකර එක දිනකොට හිමින් ඉස්සරහට ගන්න පුළුවන්. non proportional එක එකක්වත් නෑ. සාමාන්‍ය තියෙන විදිහටම ඇතුළේ තියෙන බටන් එක ඒක ටිකර එකේ ගෑවෙනකොට සාමාන්‍ය ඒක දීලා තියෙන ස්පීඩ් එක විතරයි යන්නේ. අපිට ඒක වෙනස් කරන්න බෑ. ස්ටියරින්ගෙත් ඒ විදිහම තමා අපිට ටොයි ග්‍රේඩ් වල බලන්න පුළුවන්. ඉතින් ඒක හින්දා මේක ටොයි ග්‍රේඩ් වෙන්නේ ඒකයි. මේ ෆුල් ප්‍රොපෝෂනල් එන්නේ ටොයි ග්‍රේඩ් කවදාවත් එහෙනම් ඔයාලට යන්න වෙනවා හොබි ග්‍රේඩ් එකකට. ඉතින් ප්‍රයිස් එකත් එක්ක බලද්දි ලොකු වෙනසක් තියෙනවා. මේකට අපිට 4.8 වෝල්ට් බැටරියක් හම්බ වෙනවා. මිලි ඇම්පියර් 700 විදිහට. ඒකින් තමයි අපිට මේක පවර් අප් කරගන්න පුළුවන්. ඉතින් මේකේ LED සිස්ටම් ලයිට් සිස්ටම් මොනවත් නෑ. අපිට ලයිට් සිස්ටම් එක අප්ග්‍රේඩ් කරගන්න පුළුවන් වෙනම එක්ස්ටර්නල් බැටරි එකක් මේකට යූස් කරලා. නැතුව මේකෙම එන බැටරියට අපිට ලයිට්ස් දෙන්න බෑ. මුණොත් සර්කිට් බෝඩ් එකට වගේම වාහනේ තියෙන මෝටර්ස් වලට හානියක් වෙන්න ඉඩ තියෙනවා. මොකද ඒකට දෙන්න ඕන ෆුල් පවර් එක ලයිට්ස් වලට ගියාම ඉතින් අපිට සෙල්ලම් කරන ටයිම් එකත් අඩු වෙනවා. අනික මේක අපිට සෙල්ලම් කරන්න පුළුවන් ටයිම් එක ප්ලේ කරන්න පුළුවන් ටයිම් එක විනාඩි 10ක් 15ක් අතර වගේ කාලයක් තමයි තියෙන්නේ. ඒ වගේම මේකේ රෝද ගත්තොත් මේක රබර් වෙන රෝද. මේක තනිකරම රබර් රෝද තියෙන්නේ. ඉතින් ඒක හින්දා අපිට හොඳ කම්ෆර්ටබල් ගතියක් තියෙනවා. ඉතින් මේකේ ෂොක් ඇබ්සෝබර්ස් තියෙනවා. ඉතින් ඒක හින්දා අපිට සාමාන්‍ය ගල් උඩ මුල් උඩ වගේ යවන්න පුළුවන් කිසි හානියක් වෙන්නේ නැහැ. හැබැයි වතුර යවන්න බෑ. මොකද වතුර යවුවොත් මේකට තියෙන්නේ මෝටර් පල්ලෙහා. ඉතින් මේකේ මෝටර් පල්ලෙහා තියෙන නිසා සාමාන්‍ය හදිස්සියේ වතුර ගියොත් මෝටරේට හානියක් වෙලා පිච්චෙන්න ඉඩකඩ තියෙනවා. ඉතින් කොහොමත් RC waterproof නොවේ නම් යවන්න බෑ වතුරේ. ඒක හින්දා මම රෙකමන්ඩ් කරන්නේ කාටවත් මේක ගත්තත් වතුර යවන්න කියලා. නමුත් ඕගොල්ලන් තනකොළ වල ඒ වගේම වැලි වල ඒ වගේම කළු පොළවක වගේ යවන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද මම මේක සත්‍යයකට වැඩිය පාවිච්චි කරනවා. මේක මම හાર્ඩ් යූස් කරලා තනිකරම බලන්න තියෙන තල් උඩ මුල් උඩ ඔක්කොම ලැබුවා තනකොල්ලේ හැමතැනම බලුවා කිසිම ප්‍රශ්නයක් නැහැ. මේක හොඳට අපිට සෙල්ලම් කරන්න පුළුවන්.
ඉතින් මේක ගන්න වලට මම ඩිස්ක්‍රපෂන් එක ලින්ක දා තියන්න ඒවගේ වට මේක ගන්න පුළුව බියෝන්ද ස්ටෝ එක ගන්න පුල ම FB ලින්ක එක වගේම එක පොඩක්ට කෙලින්ක යටින් ඩිස්ක්‍රපෂන් දා තියන ඒවගේම ස්ක්‍රීන ගොල්ලන්ට මේක ෆෝන් නම්බස් පෙනේ ඇති මේ ෆෝන් නම්බස්වලට වට කතා කරලා මේ ආර්සියක හෝ වෙන තාර්සිස් වට බලාගන්න පුළන් කියල මේකළු FB පේජ් එක විශාල් ප්‍රමාණ කාර්සී තියන ඉතින් ඔකොට කැමති ආර්සියක් ගන්න පුලන් මිල ගනම් බලලා ඉතින් වට මේ පයිස්සකින් මේ ආර්සිකින්න මීටඩිය හොබි ග්‍රේඩිස් ආර්සිස් වලට පවා යන්න පුළුව සාමාන්‍යෙන් ඩිෆෙන්ඩ වලට වගේ ට කැමතිනම් ඒ දේවල් පවා මේ ස්ටෝකෙන් ගන්න පුළුවන් අනි රැකමන් කරන්න පුළුවන් මේ ස්ටෝ එක මේ පේජ්ක මේ ගොල්ලොන්ගේ සවිස්සක අපට මට ගොඩක් දුරට රැකමන් කරපුල මොකද බයි කරා මට අවශ්‍ය දෙවලය අවිස්තර ලබා දුන්න ඉතින් ඒක හින්දා මේ ශොප්පල ගිහිල්ල ගොලට බලන්න පුළුවන් ඉතින් මේක ගත්තොත් මෝටර තුනකින් තම මේක වැඩ කරන්නේ ඒකන්නේ මේක හෝවිල් ආර්ශයක තවට අපිට රෝධ හතරම මේක කරකවන්න පුළුවන් එක පාර එතකොට මේක හෝවිල් එකක් කෙනෙක වටිනාකම තියෙන සාමාන්‍යෙන් කොතන හරි කන්දක් වගේ නක්ගන් තියෙනවන ෆෝවිල් හින්දා අපිට ලේසි නග ගන්න පුළුවන් කන්ද මේක මෝටර් තුනක් තිනු කියන්නේ ඉස්සරහටයි පිටි පස්සටයි රෝධ කරගවන්නේ ඒ මෝටර් දෙකින් අනිත් මෝටරෙන් අපිට ටර් හරවන්න තියෙන් සව මෝටර ගන්න මේ තියෙන වෙතන නෝමල් මෝටර තින එකින් අපිට අපේ ආර්ශයක ටෑප්ටික හරෝගන්න පුළුවන් ඉතින් මේක ස්කෙල්ල ගත්තොත් මේක ස්කලකෙන්නේ එකට දාසයකින් ස්කෙල්කින් කියන ඇත්තවාහන වගේ දාසෙන් එකක් කියනක තම මේකින් තෙරුම් කරන්නේ තින් පොඩිපොඩි හාමිහා වෙන්ඩ ඉටකට තියෙනවා ටෝල්ගේඩ් නිසා හොබිගේට් නං සාමාන්‍යෙන් දශ්‍යමකට හරි හරියන්න නිර්මාණය කරනවා ඉකට දස ස්කෙලෙක වුණට සාමාන්‍ය හොඳ ස්කේල්ල කත්තිය නොමේගේ ඔගොලුන්ට අරගෙන බලන්න පුළුවම සෙල්ලන් කල බලන්න පුළ පොයි වගේද කියලා ඉතින් මේක අපිට කලස් ගන්න පුළුවන් බ්ලු කලයකින් ඒ වගේම බ්ලක් කලයකින් සහ ෆෙඩ් කලයකින් පම්මිතනතිය බ්ලක් කලයක ආර්සියක මේ ඇත්තරම සස්පේෂන් අතින් ගත්තොත් ඉතාම හොඳ මට්ටකම තියෙන ටොයිගඩ් ආර්ශයක තියෙන කිසි ප්‍රශ්න තිබන සස්පේෂන් වල කිසි මවුලත් තිබෙන් නැහැ ඉති මේකවලට මෙටල්වලට අප්ගේඩ් කරගන්න අමාර මෙටල්වලට නැත්තම් හොබිගේඩ් ආර්සයන අප්ගේඩ් කරගන්න පුළන් ඇබ ටොයිගේඩ් වන මෙටල්වලට අප්ගේඩ් කරගන්න අමාරුයි ඉති විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ මේක වත්තුරේ සෙල්ලම් කරන්න එපා මොකද එක විශේෂ මතක් කොළන් දෙයක්ත්තම මොකද හැමෝම නැත්තං ආර්සය එකක් වත්තුරේ දාන්න වඩේ දාන්න බලන හිදකම කියන්නේ ටොල්ගඩ් ආර්සි ඒගැන ෝට පෝ් නොමන ආර්සිස් කවදාවත් වතුරෝක මටක දාන්න එපමක තොට ගොලොගේ ආර්සික තම ඩමේජ්වෙන් එම පුළුවන් ඒවතිරති හම පුළන්වටන්න මිල අධිකයි ඒක හින්ද ඔගොල්ල ගන්න ආර්සික ගොලට පරිසිින් සෙල්ලන් කරන්න ඕන්න වතුරේ නොදා මඩේ නොදා පුළුවන් තරන් වේරිච්ච පරිසරෙක් වෙලිච්ච පොලෝක සෙල්ලන් කරන්න බලන්න තනකොළවල සාමාන්‍යයෙන් පින්න ගති වගේ තිබ්බට ප්‍රශ්නයන් නැහැ තුනත් පුළුවන්නම් පිහදාලා ඒ අරන්තියන්න මොකද යතු යන්න දෙන්න එපා කොහොමන් මෝටර් වලට සර්කිට් බෝඩ් එකට උතනදී සර්කිටේ ඩමේජුණු තයිතින් ආර්සිකක් ගන්න වෙන හදන්න බැහැමුණොත් මෝටර් ඩමේජුනොත් ලොක ප්‍රශ්නකෙන් ඉඩකට තියෙනවාගේ ආර්සික තියෙන කොටිය බහින්ද ඉඩකට තියෙන එක හින්ද ඒ දේවල් නොකර වතුර දාන්න නැතුව මඩේ දාන්න නැතුව සාමාන්‍ය වැලි පොළොවේ තනකොළ තියෙන පොළොවක ඒ වගේ මොන්නම් හලු පොළොවක ගල් තියෙන සාමාන්‍ය ගල්තින පොළොවකගේ සෙල්ලං කරන්න තාර පාර්ක සෙල්ලං කරල බලන්න ඒක තම ගොල්ටි තින විශේෂම දේ ඉති මහිත මේ විඩිගොට ගොල ඉන්ට්‍රස්ටිං ෙන්ඩ ඇති කියලා තම තම සබස්කප් කරත දැම කියලා පලතින තුළ සබස්ක බන කරලා බෙල්ලක ේෂන් ඔල් කියදාගන්න තුමන් දාම අලුත් ටියටෝරිය අන්බොක්ෂ ඩි වගේ දෙවල ගාටම ගන්න නවා ඉතින් මේක බයි කරන්න කැමතින තොට ම ඩිස්කපෂන එක ලින්ක්ස් දාල තියන්න ෆෝන්නම්බස් දාල තියන්න කතා කරලා බලන්න පේජරි ගිහිල්ලා සර්ච් කරල බලන්නවාට කැමති අක්සිස් තියනවද පයිස් කොහොම කියලකට පෝල්දිල බලන්න අලුත් ටික හමෙන පට සුබ දවසක් මම ලෝද් දිසානයි